අයිබෝවන් ඔන්න සයිබර් ෂෝ අපි ලොකු අඩිතාලමක් ලොකු ටාගට් එකක් කම්ප්ලීට් කරා. ඒ තමයි ඔන්න සයිබර් ෂෝ අපේ YouTube channel එකට subscribe 1000ක් එකතු වෙනවා. ඒ කියන්නේ හදවත් 1000ක් ඔන්න අපේ YouTube channel එකට එකතු වෙලා තියෙනවා. කිසිම ස්ක්‍රිප්ට් එකක්වත් කිසිම ලෑස්තියාවක්වත් නැතුව තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මොකද ඉක්මනටම ඕගොල්ලන්ට මේ subscribe 10 ආරංචිය දෙන්න ඕන. ඒ වගේම මගේ එන ෆීලිං එක ඕගොල්ලොන් එක්ක බෙදා ගන්නත් ඕන. ඉතින් ඒකින්ද මම අද තීරණය කරා අද මම කතා කරනවා කියලා subscribe බිඳුවේ ඉඳලා subscribe 10 වෙනකන් ආපු මගේ සයිබර් ෂෝ YouTube channel එකේ කොහොමද ෆවුන්ඩේෂන් එක එහෙම නැත්නම් අත්තිවාරම හැදුනේ කවුද මාත් එක්ක ළඟින් හිටියේ කියලා. ඇත්තටම මම මේ වීඩියෝ එක මෙහෙම පටන් ගන්නම්. ඔයා බිඳුවේ ඉඳලා 1000 වෙනකන් ගණන් කරන්න පටන් ගන්න. ඉතින් ඔයාට හිතන්න 1 2 3 4 5 කියලා ගණන් කරගෙන යද්දී ඔයාට තේරෙනවා ඇති මේ 10 කියන තැනට එන්න කොච්චර වෙලාවක් ඔයාට යනවද කියලා. ඔයාට කොච්චර ආයාසයක් ගත වෙනවද කියලා. ඉතින් හිතන්න ඒ වගේ එක මිනිස්සෙක ඉඳලා මිනිස්සු 1000ක් එක්කෙනෙක්ගේ වටේ එකතු වෙනකොට ඒක කොයිතරම් ලොකු ටාගට් එකක් වෙනවද කියලා ඔයා කල්පනා කරලා බලන්න. ඒ වගේම YouTube කෙනෙක්ගේ ජීවිතයේ ලොකු ගෝල් එකක් තමයි මේ subscribe 1000 කියලා කියන්නේ. මොකද මේ subscribe 10න් තමයි monetization කියන concept එක enter වෙන්නේ. ඒ වගේම මේ subscribe 10 තමයි YouTube කෙනෙක්ගේ ජීවිතේ දෙවනි ගෝල් එක. subscribe 500 subscribe 10 තමයි දෙවනි ගෝල් එක. ඒ වගේම ස්පෙෂල්ම ගෝල් එක වෙන්නේ මෙන්න මේ subscribe 10. ඉතින් ඕගොල්ලෝ හින්දා අද සයිබර් ෂෝ අපි subscribe 10 සම්පූර්ණ කරලා තියෙනවා. ඉතින් කොහොමද මේ channel එක මේ තැනට වැටුනේ? දැන් කතා කරන්න යන්නේ ඒ ගැන. ඉතින් ඒ ගැන කතා කරන්න ඕන නම් මගේ මෙමරි එක යන්නේ පොඩිම කාලයකට ප්‍රාථමික අවධියට. ඉතින් මම 4-5 වසර වගේ 4 වසරේ ඉඳලා 5 වසරේ ඉඳලා මට ආසාවක් තිබ්බා මේ මිනිස්සුන්ට මාව දැනගන්න වැඩක් කරන්න. කවුරු හරි ගිහිල්ලා ඉන්ටර්නෙට් එකේ මම ගැන හොයපු ගමන් මගේ විස්තර එන්න තැනකට යන්න මට ලොකු ආසාවක් තිබ්බා. ඉතින් 5 වසරේ ශිෂ්‍යත්වය කරපු සුජිස්ස එයාගේ පොඩි Nokia ෆෝන් එකෙන් වීඩියෝ පෙන්වනවා දැකලා තමයි මම දැනගන්නේ YouTube කියලා දෙයක් ඇත්තටම ලෝකේ තියෙනවා කියලා. ඉතින් අන්න එතකොට මට ආසාවක් වෙනවා YouTube එකට එන්ටර් වෙන්න ඕන කවදාම හරි දවසක කියලා. ඉතින් ඒ විදිහට තමයි මම මේ YouTube එකට එන්න ඕනි කියලා මූලික අයිඩියා එක අරගන්නේ. ඉතින් අන්න ඒ විදිහට මම මේකේ මූලික අයිඩියා එක මේ විදිහට මම අරගත්තට පස්සේ 6 7 8 9 වගේ වසර වලට එද්දි 9 වගේ වසරේදී මේ YouTube කියන platform එක මේ ලංකාව ඇතුලේ ගොඩක් famous වෙන්න පටන් ගන්නවා. අලුතින් YouTubeලා YouTube එකට එනවා. ඉතින් අන්න ඒ වගේ කාලේ වෙනකොට මටත් ලොකු පිස්සුවක් ගහනවා. ඒ තමයි අර 5 වසරේ ඉඳලා අරන් ආව මේ YouTube කරන්න ඕනේ කියන ආසාව 9 වසරේදී ගොඩක් වැඩි වෙනවා. ඒ මොකද මේ වගේ පරිසරයක් ඇතුලේ මට හිතෙනවා හරි මම දැම්ම YouTube channel එකක් හදනවා කියලා. හැබැයි මම YouTube channel එකක් හදන්නේ නැහැ. ඉතින් කවුද මන්ද මගේ ඔළුවට කියනවා රුක්ෂාන් ඔයාගේ සාමාන්‍ය පෙළ විභාගයේ 11 වසරේ තියෙනවා. ඉතින් ඒක කරලා මේක කරොත් මොකද කියලා. ඉතින් මොකද මට එතකොට හිතනවා මොකද මට ඔයගොල්ලන්ට දෙන්න තරම් knowledge එකකුත් එතකොට නැහැ. ඒ වගේම ඔයගොල්ලෝගේ කතා කරන්න තරම් වයසකුත් මට නැහැ. ඉතින් ඒක හින්දා මම හිතනවා හරි O level ඉවර වෙලාම මම මේ වැඩේ කරන්නම් කියලා. ඉතින් අර O level ඉවරලා මම මේ වැඩේ කරන්න පටන් ගන්නවා. මම YouTube එකට එනවා කියලා තියෙන මේ හිතේ අදහස මම හිතේ හිර කරගෙන හිටියට හැබැයි ඒ පිස්සුව ඒ විදිහටම තිබ්බා. ඒ තමයි මට මතකයි මම ඉස්කෝලේ ඉරලා ඇවිල්ලා මම ඒ කම්පියුටර් PC එක ඉස්සරහා මේ විදිහට මම දැන් මේ කතා කරන විදිහටම එතන රඟපානවා. මම කැමරාවක් ඉස්සරහා කතා කරනවා කියලා හිතාගෙන එතන රඟපානවා. ඒ වගේ SMS පිස්සුවක් නෙවෙයි මට තිබ්බේ. ඉතින් ඒ ආසාවත් එක්ක මම O level විභාගයේ කාලෙදී මට හොඳ යාළුවෙක් හම් වෙනවා. ඉතින් මෙන්න මේ යාළුවා මගේ අදහස් වලට 100% same. ඉතින් මම යාට කියනවා මචං මෙහෙමයි මට ලොකු ආසාවක් තියෙනවා මේ වගේ channel එකක් පටන් ගන්න. මට ලොකු ආසාවක් තියෙනවා මේ වගේ channel එකක් හදන්න. ඉතින් ඒ හින්දා අපි YouTube channel එකක් හදමු නේද කියලා. ඇත්තටම යාට ආර්ට් පුළුවන්. ඒ කියන්නේ යාට logo design කරන්න පුළුවන්, යාට photo editing කරන්න පුළුවන්. ඉතින් එහෙම කිව්වට පස්සේ මේ යාළුවා කියනවා හරි මචං අපි හදමු කියලා. ඉතින් එහෙම වුණාට පස්සේ ඔන්න O level විභාගෙත් මම ලියනවා. මේ O level කියන කාලේ වෙනකොට මට ප්‍රධාන concept දෙකක් ගැන knowledge එකක් හම්බෙලා තියෙනවා කෙනෙක්ට කියන්න පුළුවන් තරමේ. ඒ තමයි technology ඒ වගේම නිකන් UFOlogy නැත්නම් පිටසක්වල විද්‍යාව වගේ අద్భుත දේවල්. ඉතින් මට පුළුවන් වෙනවා මේ පන්තියේ ළමයිට වුණත් මේ ගැන කියලා දෙන්න. ඉතින් මම දැනගන්නවා මට YouTube එකට ඇවිල්ලා කියන්න පුළුවන් concept එක තමයි මෙන්න මේ දෙකෙන් එකක් කියලා.
ඒ විදිහට මම ඕලෙවල් විභාග ලියලා ඉවරනාට පස්සේ හැමෝගෙම ඕලෙවල් වලින් පස්සේ රිසල්ට් එනකල් ලොකු නිවාඩු කාලයක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ නිවාඩු කාලෙදී මම හිතනවා මගේ ඔළුවට මගේ හිත කියනවා රුක්ෂාන් මේක තමයි ඔයාගේ ටයිම් එක. ඔයා පටන් ගන්න. දැන් YouTube channel එකක් කියලා. ඉතින් මේ විදිහට මම මගේ YouTube channel එක හදනවා කියලා හිතාගත්තට පස්සේ එකපාරම මම හදිසි තීරණයකට එනවා. ඉතින් එහෙම හදිසි තීරණයකට ඇවිල්ලා මම මගේ අර යාළුවට කෝල් එකක් දීලා කියනවා මචං මට ලෝගෝ එකක් හදලා ඕන කියලා. එයා පටස් ගාලා මට ලෝගෝ එකක් හදලා එවනවා. මම paint වල හදපු title එකක් ඇඩ් කරලා cover photo එකක් හදා ගන්නවා. එහෙම හදලා මම 2019 දෙසැම්බර් 24 වෙනිදා නත්තල් සීතලත් එක්ක ඔන්න පටන් ගන්නවා SL Technology Life කියලා YouTube channel එකක්. අතන මේ Cyber Show කියන YouTube channel එකේ පළවෙනි එක තමයි SL Technology Life. ඉතින් මේ SL Technology Life කියන එක අර මමයි අර යාළුවා කතා වෙලා තමයි හදන්න පටන් ගත්තේ. ඉතින් මේ විදිහට මම මගේ YouTube වීඩියෝ කරන්න පටන් ගන්නවා. ඉතින් මම මෙතනදී කතා කරන්නම් මගේ පළවෙනි වීඩියෝ එක. එහෙම නැත්නම් මේ Huawei blacklist උනත් එක්කම මේ Huawei වලට මොකද වෙන්නේ කියලා තමයි මම කතා කරේ මගේ පළවෙනි වීඩියෝ එකකින්. මට මතකයි අපේ ගල්පතේ මිස් කෙනෙක්ගේ ගෙදර වත්තපල්ලයට ගිහිල්ලා මේ මිස්ගේ ටැබ් එක අරගෙන මේසයක් උඩ හිර කරලා පැය 5කට වඩා කට්ට කෑවේ වීඩියෝ එක කරන්න. ඉතින් ඒ වගේ ලොකු කට්ටක් මොකද මං ගාව කැමරා නැහැ, මයික් නැහැ, ස්ටුඩියෝ නැහැ. මෙගාපික්සල් 5ක Samsung J2 2017ක් මං ගාව තිබ්බේ. ඉතින් ඒ වගේ කට්ට කෑමත් එක්ක තමයි මම මේ වීඩියෝ කරන්න පටන් ගත්තේ. හැබැයි අර පොඩි කාලේ ඉඳලා තිබ්බ ආසාව හින්දා මම දන්නේ මට ඕනකම තිබ්බා අනිවාර්යෙන් වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිහට මම වීඩියෝ දාන්න පටන් ගද්දි ඕගොල්ලෝ දැන් මගේ පරණ වීඩියෝ බලලා ඔයාලට බලාගන්න පුළුවන් දැන් තියෙන ක්වොලිටිය ඒ වගේ ක්වොලිටියයි. ඇත්තටම ඒ වගේ මහලොකු ක්වොලිටියක් නැහැ. හිතන්න ඕගොල්ලන්ට බලාගන්න පුළුවන්ගේ මේ සම්පූර්ණයෙන්ම නිකන් සද්දය ඇහෙන්නේ නැහැ. ඒ වගේ වැරදි ගොඩක් මගේ වීඩියෝ වල තිබ්බා. ඉතින් මට මතකයි මම ඒ කාලේ ඒ YouTube වීඩියෝ හදන මගේ මුල් දවස්වල අපේ පැත්තේ මිස් කෙනෙක්ගේ ගෙදර ගිහිල්ලා තමයි මම මේ වීඩියෝ එක හදන්න පටන් ගන්නෙ. එඩිට් කරේ Filmora 9 වලින්. ඉතින් මේ වීඩියෝ වඩන්න පටන් ගත්තාම පළවෙනි වීඩියෝ එක රෙකෝඩ් කරාම සවුන්ඩ් එක රෙකෝඩ් වෙලා නැහැ. ආයෙ රෙකෝඩ් කරනවා. දෙවෙනි වීඩියෝ එක රෙකෝඩ් කරාම රෙකෝඩ් වෙලා නැහැ. ආයෙ රෙකෝඩ් කරනවා. මේ විදිහට මම සමහර දාට පැය 6ක් විතර එකම තැන හිටියා. පැය 6ක් විතර එකම තැන ගිනි අවුවේ හිටියා. ඒ මොකද මගේ ආසාව කරගන්න ඕනේ. ඉතින් එහෙම අඬපු දවස් අනන්තයි. මොකද මම පෞද්ගලික ගත්තොත් මම ගොඩක් සෙන්සිටිව් කෙනෙක්. ඉතින් අඬපු දවස් ගොඩක් අනන්තයි. ඉතින් ඒ වුණාට මම අර පොඩි කාලේ ඉඳලා තිබ්බ ආසාවෙන් ඉඳන් මම YouTube එකට වීඩියෝ දානවා. ඉතින් මේ විදිහට කට්ටිය මගේ වීඩියෝ බලන්න පටන් ගත්තාම මගේ මුල් වීඩියෝ ටික ෂෙයා කරලා මට ලොකු උදව්වක් දෙන්නේ මගේ ළඟින් ඉන්න යාළුවෝ ටික. මොකද හැම YouTuber කෙනෙක්ගේම ජීවිතේ පළවෙනි subscribersලා ටික තමයි එයාගේ යාළුවෝ. ඉතින් මටත් මගේ යාළුවෝ මම හිතන්නේ subscribe 150ක් විතර වෙනකම් මගේ යාළුවෝ ගොඩාක් මට එකතු වුණා. වීඩියෝ ෂෙයා කරා, වීඩියෝ කමෙන්ට් කරා, ලයික් කරා. පළවෙනි වීඩියෝ එකේ ඉඳලා දැන් වීඩියෝ එක මේ වීඩියෝ එකටත් එයා කමෙන්ට් කරાવી. එක දිගටම කමෙන්ට් කරන යාළුවෝත් මට ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ හැමෝම ගෞරවයෙන් මතක් කරනවා. ඉතින් මම මේක යන්නේ මගේ කතාව හින්දා මම මෙතන ඉඳලා ආපහු කන්ටිනියු කරන්නම්. ඉතින් ඒ විදිහට මම මගේ YouTube වීඩියෝ හදන්න පටන් ගත්තට පස්සේ මට හම් වෙනවා තවත් යාළුවෙක්. ඒ තමයි තිසල් දම්සිත්. මේ යාළුවාට ඇත්තම තිබ්බා Samsung Note phone එකක්. ඉතින් මට මතකයි මම එයත් එක්ක එකතු වෙනවා. එයත් එක්ක එකතු වෙලා අඩි කියනවා මචං මට මේ විදිහට කැමරා නැහැ මට පුළුවන් නම් උදව්වක් දියන් ඌ කියනවා අනිවාර්යෙන් මට උදව් කරන්න රුක්ෂාන් කියලා. අපිට මතකයි හලාවත ශිල්ප අධ්‍යාපන ආයතනයේ මංජු අංකල්ලා ගෞරවයෙන් මතක් කරන්න ඕන. කොල්ලෝ වීඩියෝ එක කරගනින් කියලා 11 කාමරේ අපිට දුන්න ෆුල් AC කාමරයක්. ඔයගොල්ලෝ මගේ වීඩියෝ බලනවා නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක තමයි ෆෝන් එකේ බැටරි බහිනවා වැඩිද වීඩියෝ එක. ඒ වගේම මේ වීඩියෝ එක ඊළඟට හැකර්ස්ලා හින්දා Facebook එන්න බයද මෙන්න මේ වගේ වීඩියෝ ටික කරේ ශිල්ප අධ්‍යාපන ආයතනය ඇතුලේ. ඉතින් අර තිසල් කියන යාළුවාම වීඩියෝ එක රෙකෝඩ් කරලා වීඩියෝ එක එඩිට් කරලා වීඩියෝ එක එයාගේම data වලින් අප්ලෝඩ් කරලා එයාගේම ගානේ රුපියල් 10ක කාලා එයාගේම ගානේ අයිස් කොෆිත් බීපු කාලා තිබ්බා. ඉතින් එතනදී ලොකු ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් මේ YouTube කෙනෙක් හින්දා මට ගොඩක් ලොකු යාළුවෝ ටිකක් හම්බුණා මෙන්න මේක හින්දා. ඉතින් එහෙම විදි තමයි ටිකින් ටික මේ කන්ටෙන්ට් පොඩ වැඩි වෙන්නේ. ඉතින් අර ඔහොම ටික කාලයක් යද්දි මම කරනවා වීඩියෝ එකක් රැන්ඩ නවටිකා කියලා ඇප් එකක්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලද්දි බලා ගන්න පුළුවන් මේ channel එකේ මම කරලා තිනවා වීඩියෝ එකක් මේ හොල්මන් හොයන ඇප් එකේ කතාව කියලා. මෙන්න මේකෙන් පස්සේ මගේ channel එක පොඩ්ඩක් grow වෙන්න පටන් ගන්නවා. මොකද ලංකාවේ පළවෙනි වතාවට තමයි මම මේ ඇප් එක review කරන්නේ. දැනටත් එහෙමයි. ඉතින් එතනදි පොඩ්ඩක් grow වුණාට පස්සේ මගේ යාළුවෝ එකතු වෙනවා. ඉතින් එතකොට මට මගේ production quality එක නැතත් මගේ content quality එක හොඳයි කියලා මගේ යාළුවෝ ගොඩක්
මගේ වටේ එකතු වෙන පටන් ගන්නවා. ඉතින් මිස්ටර් අචියා MR රචයා YouTube channel එකේ ඕන මට ප්‍රයිවට් වෙලා කතා කරලා කියනවා උඹේ වීඩියෝ මම මගේ community එකේ share කරලා තියෙනවා කොල්ලෝ. ඉතින් එහෙම මල්ලි මට ගොඩක් ලොකු උදව්වක් කරා. ඉතින් එහෙම share කරලා මට subscribers ලා අරන් දීලා තිබ්බා. ඉතින් එහෙම ඉඳි තමයි මගේ එන්න content වැඩි වෙන්නේ. ඉතින් එහෙම වැඩි වෙලා අද මේ ඉන්න subscribe 10 කියන තැන මගේ channel එක අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ කතා කරේ මගේ channel එකේ foundation එක. එහෙම නැත්නම් අත්තිවාරම විතරයි. ඔයාලා හැමෝම මාත් එක්ක අද වෙනකනුත් එකතු වෙලා හිටියා. ඔය වීඩියෝ එක බලන ඔයා මගේ channel එක subscribe කරලා bell එක උඩ click කරලා මට ලොකු උදව්වක් දුන්නා. මම මේ channel එක කරේ සල්ලි බලාපොරොත්තු වෙන්නේ මට අදටත් 7-5ක්වත් YouTube එකෙන් හම්බෙන්නේ නැහැ වගේම YouTube එකෙන් සල්ලි හොයන්න ඕනිකමකුත් නැහැ. මොකද මට ඕන මගේ දෙයක් ඕගොල්ලන්ට කියලා දෙන්න. මම දන්න දෙයක් ඕගොල්ලන්ට බෙදලා දෙන්න. ඒ මොකද මගේ අර පොඩි කාලේ ඉඳලා තිබ්බ ආසාව හින්දා. ඇත්තටම මම කිසිම වැඩක් එක දිගට කරන් යන මිනිස්සෙක් නෙමෙයි. මට ලොකු වැඩක් එක දිගට කරන් යන ආසාවක් නැහැ. මොකද මං මේ වැඩේ අනිවාර්යයෙන්ම සතියෙන් දෙකෙන් නවත්තනවා. මටත් හිතා ගන්න බැහැ මං අවුරුද්දකටත් වඩා වැඩි කාලයක් මේක මේ මෙච්චර කට්ටක් ආගෙන ඇදන් ආවා කියලා. මං හිතන අර චූටි කාලේ ඉඳලා තිබ්බ ආසාවෙන් නැති. ඉතින් ඒ විදිහට අද subscribe 10 සම්පූර්ණ වෙනවා. ඇත්තටම ලොකු දුකක් හිතේ තියෙන සතුටක් එක්ක මොකද අර පොඩි අර ඉස්සර කාපු කට්ට මතක් වෙද්දි අනේ ලොකු සතුටක් හිතේ එකතු වෙලා තියෙනවා පොඩි ඇඬීමකුත් එක්ක. ඉතින් ඒ හැමදේම හම්බුනේ ඕගොල්ලෝ හින්දා. මට මහ ලොකු බඩු නැහැ, ස්ටුඩියෝ නැහැ, කැමරා නැහැ. ඉතින් පුළුවන් විදිහට තමයි මගේ subscribe 10 කතාව ඕගොල්ලන්ට බෙදාගත්තේ. අර තිසල් දම්සිත් යාළුවව හදවතින්ම මතක් කරන්න ඕන. ඒ යාළුවාට තියෙන YouTube channel එකක් යාළුවනේ Geek Line කියලා. ඉතින් මේ YouTube channel එක නැවැත්තුවා. නවත්තර තමයි මට උදව් කරේ. ඉතින් එයාගේ channel එකත් පහු කරලා මම අද මේ තැනට අවිල්ලා තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන් මෙයාටත් help එකක් දෙන්න ඕන. මම පල්ලෙහා description එකේ එයාගේ channel එකේ link එක දාලා තියෙනවා. අර MR රචියා YouTube channel එකේ ඕනගේ link එක දාලා තියෙනවා. ඒ වගේම මට උදව් කරන YouTubeලා කීප දෙනෙක්ගේ link එකත් මම මගේ පහළ description එකේ දානවා අනිවාර්යයෙන්ම. මොකද එයාලා හින්දා තමයි මම මේ තැනට ආවේ. ඉතින් එයාලටත් මගේ help එක අනිවාර්යයෙන්ම දෙන්න ඕන. ඒක හින්දා. ඉතින් ඒ විදිහට මට මගේ වටේ අද වෙනකොට community එකක් එකතු වෙලා ඉන්නවා. මගේ ප්‍රඩක්ෂන් කොලිටිය එක නැතත් මගේ කන්ටෙන්ට් කොලිටිය එකට ආදරය කරන මිනිස්සු මත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒකට හදවතින්ම ගරු කරනවා. ඉතින් මම කවදාවත් සල්ලි දීලා subscribe කරන්නේ නැහැ. සබ් කරලා නැහැ. අනේ මම subscribe කරන්න කියලා වැඳලා නැහැ. ඉතින් ඒක හින්දා මට ගොඩක් නිහතමානී සතුටක් තියෙනවා. ඔයගොල්ලන්ට දෙයක් දීලා නේද මම මේ විදිහට subscribersලා ගත්තේ, මේ විදිහට watch time complete කරගත්තේ, මේ විදිහට මම තැනකට ආවේ කියලා. ඉතින් subscribe 10 giveaway එකක් ඉස්සරහෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. මතක් කරන අවසාන වශයෙන් මට ගොඩක් යාළුවෝ හැමෝම උදව් කරා. channel එක නවත්තන්න හදුව හැම වෙලේම මම channel එක නවත්තන්න 10 පාරකට try කරා. ඉතින් ඒ හැම වෙලේම කෝල් කරලා බැලුම් මිනිස්සු හිටියා නවත්තන්න එපා ගොල්ලෝ කියලා. ඉතින් ඒ හැමෝම ආදරෙන් ගෞරවයෙන් මතක් කරන්න ඕන. ඉතින් කෙල්ල කොල්ල ගොඩක් හිටියා. ගෑල් ළමයි ගොඩක් හිටියා අඬන වෙලේට මාත් එක්ක කතා කරපු. ඉතින් ඒ හැමෝටම හදවතින්ම ගෞරවයෙන් ස්තුතියි අද මාත් එක්ක වෙනකන් එකතු වෙලා හිටියට subscribe 10 කියන ලොකු achieve එක සම්පූර්ණ කරලා දුන්නාට. ඉතින් ඒ වගේ community එකක් මාත් එක්ක එකතු වෙලා ඉද්දි අපේ අම්මා මට ලොකු help එකක් දෙනවා. මට light බඩු ගෙනල්ලා දුන්නා. මේ mic එක online ගෙනල්ලා දුන්නා. ඉතින් ගෙදරිනුත් ලොකු help එකක් මට හම්බ වෙනවා. ඉතින් ඉස්සරහටත් මම හොඳ content ඕගොල්ලන්ට අරන් එන්නම්. මම හිතනවා මේක sensitive පොඩක් මම sensitive වෙනවා. ඒ හින්දා පොඩ්ඩක් මේක මම දැන් නවත්තනවා. ඉතින් අද subscribe 10 මම සම්පූර්ණ කරනවා. ඔයගොල්ලන්ටම සුබ දවසක්. මම ඊළඟ වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම giveaway වීඩියෝ එකකින් ඉක්මනට වෙන්නම්. goodbye.